ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට එකතු වෙලා ඉන්නගොල්ලෝ ඔක්කොමලව මගේ YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ green screen එකක් භාවිතා කරලා wondershare Filmora X video editing software එක මගින් කොහොමද වීඩියෝ එක background එක remove කරන්න කියලා. ඉතින් මේක ඔයගොල්ලෝගේ face එක වීඩියෝ කරලා background එකක් add කරනවා නම් ඒකට හුඟක් වැදගත් වෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ subscribe animation එකක් එහෙම නැත්නම් Facebook follow animation එකක් දානවා නම් ඒකටත් මේක වැදගත් වෙනවා. සාමාන්‍යයෙන් මේ green screen removable green screen chroma key කියලා අපි ඒ technology එක හඳුන්වනවා. ඉතින් ඒ key එක මගින් තමයි මේක කරන්නේ. ඉතින් wondershare video editing software එක මගින් මේක කොහොමද කරන්නේ කියන එක තමයි අද මගේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම අපේ wondershare video editing software එක download කරගන්න ඕන. ඉතින් මම කලින් කරපු වීඩියෝ එකෙන් මම ඒක download කිරීම ගැන කතා කරා. ඉතින් ඒක බලලා ඉවර වෙලා ඔයගොල්ලෝ වීඩියෝ එක download කරගන්න. ඒ වීඩියෝ එක ඊට පස්සේ බලලා අපි software එක download කරලා මේක කරලා බලමු. ඉතින් ඔයගොල්ලොන්ට මේක කරන්න කලින් අවශ්‍ය වෙනවා removable green screen එක තියෙන green screen එකක් දාපු වීඩියෝ එකක්. ඉතින් මං ගාව මේ වෙනකොට තියෙනවා green screen එකක් දාපු වීඩියෝ එකක්. ඒක subscribe animation එකක්. ඉතින් මගේ videos මං save කරලා තියෙනවා වීඩියෝ එකක් subscribe animation එකක් මෙතන තියෙනවා. ඉතින් මේ subscribe animation එක ඔයගොල්ලෝට යොදා ගන්න පුළුවන් මේක කරන්න. ඉතින් subscribe animation අරන්න මම face එක record කරන්නේ නැහැ. ඉතින් ඒ subscribe animation වගේ ඒවා යොදා ගන්න පුළුවන් ඕගොල්ලොන්ට මේ green screen එක යොදාගෙන මේ විදිහට removable කරගන්න පුළුවන්කම තියෙනවා ඕගොල්ලොන්ගේ background එක වීඩියෝ එකේ තියෙන. ඉතින් මේ විදිහට වීඩියෝ එක background එක remove කරන්න මම මේ animation එක යොදාගන්නේ මම මේ ගාව මේ වෙනකොට නැහැ මගේ face එක record කරපු එකක්. ඒ හින්දා තමයි මම මේක භාවිතා කරන්නේ මේ subscribe animation එක. ඉතින් ඕගොල්ලෝ මේ subscribe animation එකක් මේක මගේ Facebook වලත් මම මේ වීඩියෝ එක දාලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ එහෙම නැත්නම් මගේ මේ වීඩියෝ එක ඕගොල්ලෝ මේ වගේ බටන් එකක් හදාගන්න එහෙම නැත්නම් ඕගොල්ලෝ face එක record කරන්න green screen එකක් යොදාගෙන ඉතින් මේ විදිහට මේක යොදාගෙන record කරලා ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මේ විදිහට wondershare Filmora X video editor software එක මගින් මේක මේ තියෙන background එක video background එක එහෙම නැත්නම් green color screen එක remove කරගන්න. ඉතින් අපි කතා කරමු කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ මේ media කියන එකට ගිහින් media pin එකට මේ විදිහට file එක add කරගන්න ඕන. ඔයගොල්ලෝ මුලින්ම add කරන්න ඕන file එක. ඉතින් මුලින්ම ඔයගොල්ලෝගේ video එකක් උඩට layer කරන්න ඕන මේක. ඉතින් video එක උඩින් layer එකක් හැටියට තමයි දාන්න වෙන්නේ. ඉතින් ඒකට මම මේ වෙලේ image එකක් ගන්නවා. ඉතින් මේ විදිහට මේ image එක තමයි මම මෙතෙන්ට add කරගන්නේ. ඉතින් මේ image එක මේ විදිහට add කරගත්තාම ඔයගොල්ලෝ දන්නවා මේ විදිහට image එක දැන් add වෙලා ඊට පස්සේ තමයි මේ image එක දැන් video එකක් හැටියට අපිට අවශ්‍ය වෙනකොට මේ විදිහට අපි මේක අයින් කරගන්නවා මේ ගානට. ඉතින් තව පාරක් මම මේක add කරගන්නවා drag කරලා ඉවර වෙලා ඊට පස්සේ ඉතින් මේක ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයෙන් edit කරගන්න තියෙනවා නම් ඒවා edit කරලා ඕගොල්ලොන්ට කරන්න තියෙන්නේ මේ subscribe animation එකක්. එහෙම නැත්නම් ඕගොල්ලොන්ගේ face එකේ record එක මෙතෙන්ට layer එකක් හැටියට add කරගන්න එක. ඉතින් ඕගොල්ලොන්ට මේ media කියන එකට ගිහින් ඉවර වෙලා මෙතන ඕගොල්ලෝ media එකෙන් add කරගන්න ඕන import media එකට ගිහින් ඉවර වෙලා ඉතින් import media එකට ගිහින් ඉවර වෙලා අර මම කලින් පෙන්වුවා වගේ ඕගොල්ලොන්ට අවශ්‍ය subscribe animation එකක් එහෙම නැත්නම් ඕගොල්ලොන්ගේ face එකේ record එකක් දකින්න තියෙනවා නම් ඕගොල්ලෝ ගාව ඒක අවශ්‍ය වීඩියෝ එක මෙතෙන්ට add කරගන්න ඕන. ඉතින් මේ විදිහට මගේ subscribe animation වීඩියෝ එක මම මෙතෙන්ට add කරගන්නවා. ඉතින් මේ විදිහට subscribe animation වීඩියෝ එක මගේ වීඩියෝ එක උඩට layer එකක් හැටියට add කරගෙන තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේක drag කරලා ඉවරලා අවශ්‍ය තැනින් මේ විදිහට drop කරගන්න ඕන. ඉතින් මේකෙන් ඕගොල්ලොන්ට මෙතන drag කරලා ඉවර වෙලා මෙතෙන්ට ගත්තට පස්සේ මේ විදිහට අපි play කරොත් වීඩියෝ එක
වීඩියෝ එක මේ විදිහට තමයි දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතෙන්ට ඉමේජ් එකක් ඇඩ් කරලා තියෙන්නේ. ඒ හින්දා තමයි මේ විදිහට දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනින් අපි පෝස් කරගන්න ඕන වීඩියෝ එක. ඊට පස්සේ මේ වීඩියෝ එක උඩ ඩබල් ක්ලික් කරගන්න ඕන. ඉතින් ඩබල් ක්ලික් කරලා ඉවරලා ඔයගොල්ලන්ට මේ විදිහට පොසිෂන් එක වෙනස් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ විදිහට ඔයගොල්ලෝ අවශ්‍ය පොසිෂන් එක මෙතනින් දාගන්න මේ විදිහට. ඉතින් මේක සබ්ස්ක්‍රයිබ් ඇනිමේෂන් එකකට විතරක් නෙවෙයි කියලා මම කිව්වා කලින්. මේක මම ගාව ෆේස් රෙකෝඩින් එකක් මම යොදාගන්නේ නැති හින්දා තමයි මේ විදිහට සබ්ස්ක්‍රයිබ් ඇනිමේෂන් එක යොදාගන්නේ. ඉතින් මේ විදිහට අපි මේක අවශ්‍ය ප්‍රමාණයට ස්මෝල් කරලා අවශ්‍ය ප්‍රමාණයට ක්‍රොප් කරලා ඉවර වෙලා ඕගොල්ලොන්ට කරන්න තියෙන්නේ මෙතන එහා පැත්තෙන් තියෙනවා ක්‍රොම් කී කියලා එකක් ක්‍රෝමා කී කියලා එකක්. ඉතින් මේ කී එක උඩින් ඇලෝ කරන එක විතරයි කරන්න තියෙන්නේ. ඉතින් ඒක ඇලෝ කරපුවාම ඔයගොල්ලෝ දකිනවා අපේ වීඩියෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙලා තියෙනවා. ඉතින් රිමූව් වෙනවා බෑග්ග්‍රවුන්ඩ් එක. ඉතින් මේක ග්‍රීන් ස්ක්‍රීන් එකක් තියෙනවා නම් තමයි හුඟක් වැදගත් වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලොන්ගේ කලර් එක මෙතනින් කලර් පික් කරලා ඉවරලා මෙතනින් ඕගොල්ලොන්ට එකෙන් රිමූව් කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ දකිනවා මෙතන ඔෆ්සෙට් කියලා එකක් තියෙනවා. ඒකෙන් ඕගොල්ලොන්ට මෙතනින් මේක අඩු වැඩි කරලා ඉවර වෙලා මේ වීඩියෝ එක තියෙන බ්‍රයිට්නස් එක දාගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතනත් තව හුඟක් ෆීචර්ස් තියෙනවා. එතනින් ඕගොල්ලොන්ට වයිට් කලර් එකක් එහෙම ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒවා ඕගොල්ලෝ යොදා ගන්නවා නම් ඒක අවශ්‍ය විදිහට යොදා ගන්න පුළුවන් මේ ටෙක්නොලොජි එක මගින්. ඉතින් මෙතන edge thickness කියලා එකක් තියෙනවා. ඉතින් එතන thickness එක මෙතන විදිහට වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ thickness එක අඩු වැඩි කරගන්න එක ඕගොල්ලොන්ට කරන්න පුළුවන් මේක මගින්. ඉතින් මෙතනින් edge further කියලා එකක් තියෙනවා. ඒකත් අර කලින් කතා කරා වගේමයි මේ විදිහට further edge එකක් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒක අඩු කරාට පස්සේ ඔයගොල්ලෝ දකිනවා මේ වීඩියෝ එක හුඟක් ලස්සනට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහට පුළුවන් ඕනම green screen එක එහෙම නැත්නම් ඕනම subscribe animation එකක් add කරන්න ඕගොල්ලෝගේ වීඩියෝ එකට. ඉතින් අපි මේක දැන් play කරොත් මේ විදිහට තමයි play වෙන්නේ. ඉතින් වීඩියෝ එක play වෙනවා. අපි මෙතනට ගිහිල්ලා play කරගමු. එතන okay කරලා ඉවර වෙලා වීඩියෝ එක මේ විදිහට play කරොත් අපිට දකින්න පුළුවන් වෙන්නේ මේ විදිහට තමයි වීඩියෝ එක. ඉතින් යටින් අර වීඩියෝ එකේ රිමූව් කරපු බෑග්ග්‍රවුන්ඩ් එක සහිත වීඩියෝ එක දකින්න පුළුවන් වෙනවා. ඉතින් ඒක ඕගොල්ලොන්ට අවශ්‍ය විදිහට මැනේජ් කරලා ඉවර වෙලා වීඩියෝ එක ඇඩ් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් එහෙමනම් මම අද වීඩියෝ එකෙන් කතා කරේ බෑග්ග්‍රවුන්ඩ් එකක වීඩියෝ එකක් ඇඩ් කරලා බෑග්ග්‍රවුන්ඩ් එක කොහොමද රිමූව් කරන්නේ කියලා. ඉතින් රිමූවබල් බෑග්ග්‍රවුන්ඩ් එකත් කොහොමද දාගන්නේ වීඩියෝ එකක් රිමූව් කරගන්නේ කොහොමද බෑග්ග්‍රවුන්ඩ් එකක් කියන එක. ඒ වගේම green screen එකක් යොදාගෙන කොහොමද බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්නේ. ඒතකොට chroma key කියන ටෙක්නොලොජි එක ඒ key එක ගැන තමයි අද මගේ වීඩියෝ එකෙන් කතා කරේ. ඉතින් ඕගොල්ලොන්ටත් පුළුවන් මේ විදිහට try කරන්න. ඉතින් try කරලා ඉවරලා ඕගොල්ලෝ මට comment කරන්න මොකද්ද කරන්න කියලා පුළුවන් වුණාද කියලා. ඉතින් එහෙමනම් මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මගේ Facebook follow කරන්න. එහෙනම් ඉතින් මම අද වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.